සෙට් වෙන්න එහෙනම්. ඉතින් අපි වීඩියෝ එකෙන් සෙට් වෙමු. වීඩියෝ එකෙන් සෙට් වෙමු. අද අපි පරාට හදන්න හදන්නේ. ගුලි මල්ලි ඉන්නවා, බොකයත් ඉන්නවා, කොමඩ ආවා. ගුලි කොමඩ නේ අපි පොපෝ. පොපෝ ජහුත් ඉන්නවා. එහෙනම් පරාට වලින් සෙට් වෙමු. එක හදන්න ගුලි ගහනවා. අපේ ගුලි මල්ලි තමයි ඔක්කොම කරන්නේ. ඉන්නවා කට්ටිය. දාලා තියෙන්නේ නිකන් නෙවෙයි හැකියාව. ගුලියම තමයි එහෙම පේන්නේ. අපි රටවල රොටි ටික හදාගෙන ඉවරයි. ඒ රොටි නෙවෙයි බෝල ටික කට්ටිය ඉන්නවා සෙට් වෙමු. ඉතින් ගයිස් රොටි ගුලි ටික හදාගත්තා. තව ටිකක් හදනවා අපි. මදි වෙයි කියලා ඇති. තෙල් ඩිංගක් දාන්න. එපා තෙල් දාන්න එපා. ඈ? ඒ ඒ ඒ අර පොල් මුද්දකින් හදා. පළවෙනි පරාට එක දිව්වා. ඉතින් ගයිස් පළවෙනි පරාට එක හරි. දෙවෙනි එකත් තියන්න හදන්න. නෑ. අඩෝ අබියෝ පාර පොඩි පාර. ඔය ඉතින් මොකද? කො පළවෙනි පරාට එක? නිද්දකින් එනවා. අර මාළු ගන්න. උඹ මාළු වලට තුන්වෙනි පරාටෙත් තිව්වා. අපි මේ මල් වර්ගයක් දාලා තියෙනකෝ. මේ පොල් පාර කිව්වට ඒක දාන්නකෝ. පාපේ පොඩ්ඩක් දාලා තියන් මට. ගුලියෝ පාපේ පොඩ්ඩක් දාලා අපේ නෑ බං. හතරවෙනි පරාටෙත් තියාගත්තා. පස්වෙනි පරාටෙත් තියෙනවා. පොතේ ගෑනේ නෑ උඹ. හයවෙනි පරාටෙත් තිව්වා. හොඳයි දැන් නිකන්. මధుෂාන් වැඩ පාරක් දාන්න හදන්නේ. අයියෝ උඹ ගන්න ආවේ නෑ වීඩියෝ එක බැලුවෝ. වැඩි පැත්ත එක. පබසර වැඩ කෑල්ලක් දාන්න හදන්නේ. මගේ වැඩ බලන්න මගේ වැඩ බලන්න උඩ සීලිම. ජවුලා. පබසර වැඩ කෑල්ලක් දාන්න හදන්නේ. බලන්න. හ්ම්. පිචුර මිනිස්සු විතර ලෙසටම මම හැර මං ගැන මං ළඟ මේ ඉන්න කවුරුම දන්නේ නෑ සම්පූර්ණ කතාව පටලගෙන ඒ ගැන දුකයි ගොඩක් පැහැදිලි දැන් ඉවසන් නිකම පැහැදිලි කරන්නට මේ වචන පිසෙනකන් අය දිගටම දැන් මුගි දිගටම නතර කරේ නෝ. අමාරුවේ ගැස්සා මගේ මොලේ කෙල කෙල නැතුවම බැස්සා කකුල් දෙක ළඟ ඉර නොවන කුණු කොල්ලේ වික්ක දුකයි මොනා කරන්නද කාලා දන්නේ හින්දා මේ රට මේක මොලේ ගහන ගේම විශ්වාසනීය මට කිසි කෙනෙක් මත මට යන්න ඕන පාර කිව්වේ සිද්ධිය මේ පිට මගේ නම ප්‍රසිද්ධිය අපහාස කරයි රහසෙම මාව අනුකරණය කරයි ඒක යාට මං එලවන්නේ නැත්තේ උන්ට තුන මොනාද මම ඉන්න තත්ත්වේ හඳ මුළු වෙලා ගොඩ එන්නේ වඩදිය කලබල වෙන්න එපා මේක මුල් අවදිය මේකේ කාටවත් මං ඇදලා නෑ දරදිය එකෙක් නෙමෙයි මම එක එකාගේ කලේ ගොඩ ගිය ඒක නිසා හැම පරිප්පුවත් ලිපේ දිව්වා. එහෙනම් අපි පරිප්පු හදාගෙන කන එකකින්ම සෙට් වෙමුනේ. ඉතින් ගයිස් පරාට ටික හදන් ඉවරයි. යාළුවනේ මෙන්න අපේ පරාට. කන්න හදන්. ඔක්කොම කාලා ඉස්සරහට ගහලම කව් කළා රෝල. මම දැන් ඕන මගේ බඩු සෙට් වෙන එක සම්බෝල. ඔයාලා ඒ ගුලි මේක තියමු ගන්න. බොරු කියන්න ඕනේ නෑනේ මහත්තයෝ මං ආසම කාලෙක පාය නෑ. ඉතින් බණ්ඩ පහල කරේ සොහිර් තමයි මට සැරටම වෙන දැන් දායක වසන්ත මල්ලි. ඒ නංගි පව්. නංගි කමු. මේක කමු අවුලනේ. ලාවට ගාලා ආවේ මං අඩිය. අපි ගාව ඉන්නවා සුපිරිම ගායක. ලාවට ගහලා ආවේ මං අඩිය. අවුරුදු ඒ උන් අපි ගරන්. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා දාලා ෂෙයා පාරක් දාලා. නැතිය. එහෙනම්.